මේ විෂුවල් එකක්වත් වැහිලා නෑ. ඔක්කොම ඕපන් තියෙන්නේ. ඩේටා ඔක්කොම ඕපන්. රුවන්වැලි සෑයට මල් පූජා කරනකොට දිව්‍ය ලෝකෙන් සාදු කියන්නේ නැද්ද? කොහොමද දිව්‍ය ලෝකේ දන්නේ? විෂුවල් එක පේනවා. එහෙනම් අපි මාළු බාන එක පේන්නේ නැද්ද? ඒකත් පේනවා. මේ ලෝකේ එකක්වත් සැඟවිලා නෑ. ඔක්කොම විවෘතයි. අපි හිතාගෙන ඉන්නේ කවුරුත් දැක්කේ නෑ කියලා. නොදන්න කෙනෙක් නෑ. අපි විතරලු දැනගෙන ඉන්නේ කවුරුත් දන්නේ නෑ කියලා. බලන්න තේරුම දන්න. අර කවියෙකුට කවියෙක් ලියලා තිබුණා. කපුටෙක්වත් උඹ දිහා බලන්නේ නෑ. නමුත් මුළු ලෝකෙම මිනිස්සු උඹ දිහා බලනවා වාගේ දැනෙයි. ප්‍රේමය උඹ හිතට ආවොත් කියලා කියනවලු. ප්‍රේමය හිතට ආවම ඌට පේනවලු මිනිස්සු ඔක්කොම බලන් ඉන්නවා මේක මාත් වෙන. බලනකොට කපුටෙක්වත් ඌ දිහා බලන්නේ නෑ. නමුත් ඌට හිතෙනවලු මුළු ලෝකෙ මිනිස්සු දිහා බලනවා වාගේ. රාත්‍රිය දිගයි වාගේ පෙනෙනවලු. මෝඩය. ඒ රාත්‍රියත් පැය 12යි. ඒක දැනෙන්නේ නැල්ලු. ඒක ප්‍රේමය ඔබ තුළට ඇවිල්ලා. ඒ කවියේ එහෙම තියෙන්නේ. ලෝකේ තියෙන ඔක්කොම පෑන් ටික ගොඩ ගැව්වත් උඹට ලියන්න පෑන් මදි වාගේ දැනෙනවා. හැබැයි උඹ ලියපු කතාවකුත් නැල්ලු. මොකවත් ලියලා නෑ. හැබැයි කොච්චර පෑන් තිබුණත් පෑන් මදි වාගේ දැනෙනවලු. ඒ තරම් ඌට කවි පාල වෙනවලු. ඇයි ඌට වචනයක්වත් ඌ ලියලා නෑ. හැබැයි පෑන් ටික මදි වාගේ දැනෙනවා. බලන්න ඒ උම්මත්තක ස්වභාවය. එහෙම එකක් තමයි වෙලා තියෙන්නේ ලෝකෙට. මිනිස්සු මුලා වෙලා ඉන්නේ. කෙලෙස් වලට මුලා වෙලා ඉන්නේ. යථාර්ථය දකින්න බෑ. යථාර්ථය පේන්නේ නෑ. මේ වගේ භයානක තත්ත්වයක අපි ඉන්නේ. දැන් මගේ හුස්ම ගියොත් මං කොහාටද යන්නේ? අපායටද, දිව්‍ය ලෝකෙටද, මිනිසත් භවයට, තිරිසන් ලෝකෙටද, පෙරේත ලෝකෙටද? නිකන් හිතුවාම මම අවංකවම දන්නවනේ මං පිරිනිවන් පාලා නෑ කියලා. රහත් වෙලා නෑ. දිව්‍ය ලෝක යන්න, දිව්‍ය ලෝක යන්න මොකවත් කරේ නෑනේ. අකුසල ලැස්තුව නිකන් මෙනෙහි කරලා බැලුවාම හදවතටම දැනෙනව නේද? හොඳ තැනකට යන්නේ නෑ කියලා. එහෙනම් අපි ඉක්මන් වෙන්න එපා හොඳ දේවල් කරන්න. අර ධාරිතාවට වඩා හොඳ ධාරිතාව වැඩි කරන්න එපා. දස කුසල් වඩන්න එපා. නිහතමානීකමෙන් අවංකකමෙන් යටහත්පත්කමෙන් බැබලෙන්න එපා. මැරෙනකොට මේ එකක්වත් මට පීඩ වෙන්නේ නෑ. මගේ ගුණ විතරයි පීඩ වෙන්නේ. එහෙනම් ගුණ අඹාගෙන යන්න එපා. අර ඩොලර් අඹාගෙන මිනිස්සු යන්නේ යුරෝප් වලට. ගුණ අඹාගෙන යන්න එපා ඉස්සරහට. නැත්තම් පෙරදෙනවා. අවසාන මොහොත, අන්තිම මොහොත ඇස්වල කඳුළු පිරිලා දත් ටික කාගෙන ඉන්න ඉවස ගන්න බෑ.